මේවර කොවිඩ් වසංගතය යටතේ සම්පූර්ණයෙන් වස උදකලා කරනු ලබන ප්‍රදේශවල සහ ගම් වතුර අවදාරම් වලට මුහුණ දුන් ජනතාවට ප්‍රාදේශීය ලේකම් කාර්යාල හරහා මුදල් ලබා දීම වෙනුවට රුපියල් 5000ක් වටිනා භාණ්ඩ මල්ලක් ලබා දීම සඳහා කටයුතු කරලා තිබෙනවා. එෙහිදී ඒ ප්‍රාදේශීය ලේකම්වරයා විසින් ඒ භාණ්ඩ මල්ලක් රුපියල් 5000ක් වටිනා මිල දීගෙන නොමිලේ උදකලා කළ ප්‍රදේශවල ජනතාවට සහ ගම් වතුර ප්‍රශ්නේ නිසා අවතැන් වූ ජනතාවට ලබා දෙනවා. ඒ සඳහා කරන ආධාරකයක් උදව්වක් වශයෙන් සතොස විසින් ඒ රුපියල් 5000ේ මිලට වෙළඳ පොලේ පවත්නා මිලට වඩා අඩු මිලට භාණ්ඩ මල්ල සකස් කරලා තිබෙනවා. ඒ අනුව සුදු නාඩු අහල් කිලෝ 10ක්, සතු ඇකුළු අහල් කිලෝ 5ක්, පාන් පිටි කිලෝ 3ක්, දෙවනි බත 350 පැකට්ටුවක්, නූඩ්ල්ස් කිලෝ 1ක්, අර්ථාපල් කිලෝ 3ක්, බීලුණු කිලෝ 3ක්, සතු පරිප්පු කිලෝ 2ක්, හාල් මැස්සන් තායිලන්ත ග්‍රෑම් 500ක්, සුදු සීනි කිලෝ 1ක්, දුඹුරු සීනි කිලෝ 1ක්, තේකුළ ග්‍රෑම් 200 පැකට්ටුවක්, සෝයා මිත් 90 පැකට් 2ක්, ගම්බිරිස් ග්‍රෑම් 100ක්, රුණු කැට කිලෝ 1ක්, මිරිස් කුඩු ග්‍රෑම් 200ක්, ක්‍රීම් කැක බිස්කට් 500ක්, මාරි බිස්කට් 230ක්, මූණු ආවරණ 10ක්, ITI ආයතනයේ විස බීජ නාශක දියර මිලිමීටර් 100ක කුප්පියක් යනාදී වශයෙන් මෙය වෙනත් සුපිරි වෙළඳසැලකින් ලබා ගැනීමට ගියොත් ඒ සඳහා එක්තරා සුපිරි වෙළඳසැල් ජාලයක 6079 කුත්, තවත් සුපිරි වෙළඳසැල් ජාලයක 5960 කුත් වෙන මේ භාණ්ඩ තොගය අපි රුපියල් 5000ක මිලට සතොස මගින් ලබා දෙනවා. සම්පූර්ණ වසා දමන කාලය තුල වුණත් සතොස පාරිභෝගික ජනතාවට භාණ්ඩ ලබා නොදුන්නත් ප්‍රාදේශීය ලේකම් වරයෙක්ට හෝ ඒ පළාතේ ඉන්න අනිකුත් මේ වගකිව යුතු පාර්ශ්වයන්ට ඇවිල්ලා මේ ජනතාව විපතට පත් වෙලා තියෙන අවස්ථාවේදී වසා තිබෙන සතොස තුල හරි ඒ වෙළඳසැල් 400 ගානම් විවෘත කරලා තියෙනවා අවශ්‍ය ස්ථාන මලු ලබා දීම සඳහා, එය සකස් කර ගැනීම සඳහා උදව් කරන්නටත් අවශ්‍ය වෙනවා ඒ ප්‍රදේශයේ ඉන්න පාර්ශ්වයන් විසින්. බොහොම ස්තුතිකතනයි. News First. ඔබේ ජීවිතය අපේ ප්‍රවෘත්තිය.